Jesus, our Savior. I believe in God, our Father. I believe in Christ, the Son. I believe in the Holy Spirit. Our God is three in one. I believe in the resurrection, that we will rise again. For I believe in the name of Jesus. In the name of our judge and our defender, suffered and crucified. Forgiveness is in you. Descended into darkness, you rose in glorious light. Forever seated high. I believe in God our Father. I believe in Christ the Son. I believe in the Holy Spirit. Our God is three in one. අද දවසේ හවුස්ලෝ සංගේ නාම සාන්තුවරයාගේ මංගල්‍ය අපි සිදු කරන්න ලෑසි වෙනවා. මං හිතන්නේ අපි සංඝයාත් හැටියට ලාංකික හැටියට පළවෙනි වතාවට කොඩි ගහක් කුස්සල මංගල්‍ය පූජාවක් කියලා ඒ වගේම ගීතයක් අපි කරන. මම හිතන්නේ මේක අපේ ඇඟේ තියෙන දෙයක්. දැකලා තියෙන දෙයක් ආස්වාමෙන් කරන දෙයක් අධ්‍යාත්මිකයි. පොඩි ගා ඔසවන්නට ඉස්සෙල්ලා මම හිතුවා මුචි වචනයක් දෙකක් කියනවා කියලා. Black stuff has a meaning. It came to Sri Lanka because of the missionaries. When the missionaries came and they want to tell the people that for confessions and for masses and for every spiritual thing that they were available. So the black post was a sign for the people that a missionary is available in the village and in the vicinity. And we have the practice in Sri Lanka still, and we give a different meaning today, that it is a celebration of a family. And we tie a flag on the robes because of we are making a vow, and on the top of the black flag post we have a cross. And today we give a meaning to the flag post. This is our life. We raise Jesus and he is on the top, and this is our life, and we have our wishes, our hopes and everything tied onto the black flag post. And this is a community celebration that we celebrate as something very spiritual. Therefore, my brothers and sisters in Christ, little thing about the black post, history and the meaning today is not just something that we are doing as some ritual, but we have a meaning. This is not just a ritual performance, but we bring Christ on the top. And the cross is on the top of the black post. And this is, we symbolize our community spirit, our family spirit, and we hang our life onto the black post by the flags. So that is the meaning, just to make it so simple. So we are now ready to bless the flag posts. Lassana dekut venama, man hitanne rabana ka handakut ehenawa kiyana eka thamai therenne. රබාන ගහන පදේ මම හිතන්නේ හොඳට ගහාවි. සෑහෙන කාලයකට පස්සේ ගහන නිසා මේ දන්න විදිහට පුරුදු වෙලා තියෙන්නේ. So you will hear the drum beat today also, getting you back to memories, maybe years back sometimes for many of you. කොඩි ගහක් උස්සනකොට රබානක් ගහලා සතුටු වුණ ඒ ගමේ සිරිය ලාංකික ගතිය අපිට වමනා කරනවා. ඒක සංකේතවත් කරමින් අද දවසේදී අපි මේ මංගල්‍ය සිරිය කොටිගහවසවල අපි ආරම්භ කරමු. අපි පිළිවෙතට දැන් සහභාගී වෙමු.
අංගේද පුත්‍රයාණන් අංගේද සුද්ධාත්මයාණන් අංගේද නාමයෙන් ආමෙන් ස්වාමින් වහන්සේ ඔබ සමග වෙනසේක්වා දැබර දෙවි ස්වාමිනී විශ්වාසකගේ උත්පාදකයාණනි සියලු යහපත් දේ ආරම්භ වන්නේ ඔබ වහන්සේගෙන් මේ සියලු සියල්ල සමාප්තියට පත්වන්නේද ඔබ වහන්සේ තුලය සුදෝ ජෝසේ මුනිදුන් හට කැප කරන ලද හවුස්ලෝ සංගේ වාර්ෂික මංගලෝත්සවය ආරම්භ කරමින් මේ කොඩිගස ඔසවන ඔබගේ ජනතාව ලෙස කරුණාවෙන් බැල්මිදෙනව මැනව මේ කොඩිගස අප අහසට ඔසවන්නාක් මෙන් අපේ සිත් සතන් ඔබ වෙත යොමු කිරීමට අපේ ජීවිත මගින් ස්වර්ගයේ සැවීමට අපට ඉගැන්වුව මැන මේ කොඩිගස ගෝණෙලෙල දෙන්නාක් මෙන් ලෝකයේ තුල අප කර දයාබර වූද අවංක වූද සේවය මගින් අපගේ ශාන්තිකර ජීවිතයෙන් ඔබ වහන්සේට සාක්ෂි දැරීමට ද අපට වරම් දුන මැනව මේ මංගල සමයේදී නොනිසි විනෝදයෙන් හා අපගේ ජීවිතවල තිබෙනා අඩුපාඩු කම් වලින් වැළකී සිටීමට මේ පසුතැවිලි සිටින මේ මංගල්‍යයට සහභාගී වීමට ඔබ වහන්සේගේ වරම් අප සියලු දෙනාට දානය කළ මැනව ඔබ වහන්සේ කෙරෙහි විශ්වාසයෙන් බලාපොරොත්තු වෙන ඔබගේ මහිමය සඳහා අප ඔසවන මේ කොඩි ගස අප ඔබට සකල ආශිර්වාදයන් ලබා දෙන සම්පතක් බවට පත් කළ මැනව. තවද ස්වාමිනී පෙම්බර පියාණෙනි මෙලෙවිදී ඔබ වහන්සේගේ ශුද්ධවන්තයන් සමරමින් අප ප්‍රීතිවන්නාක් මෙන්ම ඔබ වහන්සේ ගලවාගත් සියල්ලන් හා ස්වර්ගයේදී එක් වී ඔබ වහන්සේගේ සදාතන මංගල පෝෂණයේ සහභාගී වීමටද ඔබ වහන්සේගේ රාජ්‍ය මහිමේ භුක්ති විඳීමටද අප හේතුවන්තයන් කළ මැනව. මේකදී අපගේ ස්වාමීන් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම ලැබේවා.
Shakiru.
Tipo
If you love your mother and father, they will love you greater than you. But in our way, yes, I have done some of the suffering. You say to my mother, I was mother. How do you begin?
Thank you.
Kiranya Sabana Sabane, Hounslow, Sakya, A. Hamilton, overseeing the
They are many, but here we are.
මාගේ ප්‍රතිමාව රැගෙන අපි යනවා ශාලා පෙරහැර ගමන් කරනකොට beyond the service we need in the front and the congregation joins then the chanting will be at the end of the procession so that is the way that we are going when you enter the hall you will be given a medal but they are other command Salve, salve.
Thank you.
අපි පෙරහැරෙන සුදු ජුසේ මුදුන්ගේ ප්‍රතිමාව රැගෙන දැහැමි වූ ගමනක ආවේ. එනිසා මේ ගමනේදී අපි අවසානයට කරන්නේ ජුසේ මුදුන්ගේ ආශිර්වාදය ලබා ගන්න එක. හැම කෙනෙකුටම ජුසේ මුදුන්ගේ පදක්කමක් ලැබුණා. අපි ඒ කැප කිරීමේ ආක්ෂාමට අපි දැන් වුවමනාවෙන් භක්තියෙන් සහභාගී වෙමු. ඔබ යදී තියෙන පදක්කම අතට ගන්න. පීරියට ආශිර්වාද කරන විශේෂ මුදුන්ගේ ඔබදයක් ඉල්ලන සාමාන්‍යයෙන් අපිට කියනවා ඔබගේ ඉල්ලීම් තුනක් ඉල්ලන්නට කියන. ඉතින් ඔබගේ හිතේ තියෙන ඉල්ලීම් විවාහසේගේ මැදිහත් කමින් දෙවියන් වහන්සේගේ පාමුල තියන් මේ පුංචි සරල විශ්වාසයේ දිවන්නේ අපිට පුරුදු කරේ මහා ලොකු දේව ධර්මයේ හදානපු කතිකාචාර්යවරු නෙමෙයි සරම අඳින චීත්‍ය අඳින සරල මිනිස තමයි පුරුදු කරේ. එනිසා සරල විශ්වාසය තුළ ගොඩනැගුණ අපි අධ්‍යාත්මයට අපි අද දවසේ ලොකු තැනක් දුන්නා. අපි දැන් කැපකිරීමේ ආක්ෂාවට සහභාගී වෙනවා. මේ කැපකිරීමේ ආක්ෂාව අවසානයේදී ප්‍රතිමාවෙන් ආශිර්වාදයෙන් වෙනම ඔබගේ ජීවිතයේ ඉල්ලීම් තුනක් ඉල්ලන්නේ. ස්වාමීන් වහන්සේගේ පාමුල තුල විසිරුමාගේ මැදිහත් කමින් එදේ ලැබෙන පිණිස. එනිසා අපි කැපකිරීමේ ආක්ෂාවට අපි දන ගහමු. අපහාට විපත් පැමිණෙන සෑම අවස්ථාවකදීම ආදරණීය පියෙකු ලෙස ඔබ වහන්සේ අප රැක බලා ගන්නා බව දන්නා අප අපගේ මේ හංස්ලෝ සංඝයේ ආරක්ෂකයාණන් ලෙස ඔබව පත් කර ආදරයෙන් අප රැක බලා ගන්නා පිණිස ඔබ වහන්සේගේ ආශිර්වාද ලත් හස්තවලට මේ දරු කැල අද මෙසේ බාර කරමු. කුඩා ජේසු දිනිදුන්හා මරිමවුන් සතුරන්ගෙන් ගලවා ගනිමින් මුළු මහත් මනුෂ්‍ය වර්ගයාගේ ගැලවීමේ මාර්ගයට මගහෙළි කර දුන්නේ ඔබ වහන්සේ නොවේද? වික්‍රමාන්විත පියකු ලෙස දුන්නේ රැකවරණය අපටද නිබඳවම ලබා දුන මැනව දෙවිමහෝත්තමයාණන් තුළ මහා බලවන්තයාණනි ලෝක ගැලවුම් කාර ජීවමාන ක්‍රිස්තුතුමන්ගේ ආදරය හා සෙනෙහස ලබ පළමු වන්නා වීමේ භාග්‍ය ලබමින් හා අනේක විද දුක් පත්ව වලට මුහුණ දෙමින් දේව කැමැත්තට එකඟව ශුද්ධ වූ පවුල ශුද්ධව තබා ගත්තේ ඔබ වහන්සේ නොවේද?
එදා නාසරතේ ශුද්ධෝ පවුලේ රැකවලා වෙමින් පවුල් ජීවිතය තුළ පවත්වා ගත යුතු ගුණධර්ම වන බැහැපත් කමේ ධර්මිෂ්ඨ කමේ මහා ආදර්ශය අපට ලබා දුන්නේ ඔබ වහන්සේමය. ඔබතුමන්ගේ ආදර්ශය අනුව යමින් අපගේ පවුල් ජීවිතද යහමගට ගන්නට අපට මඟ පෙන්වුව මැනව. අවසාන කොට මෙම හංස්ලෝ ප්‍රදේශයේ පමණක් නොව මුළු එක්සත් රාජධානියේම සිටින සියලුම ශ්‍රී ලාංකික පවුල් රැකවලා හා ආරක්ෂකයා වෙමින් මේ සියලු පවුල් දෙවියන් වහන්සේ තුළ ප්‍රිය ප්‍රසන්න වන පරිදි පවත්වා ගන්නට මග පෙන්වන පිණිස අද අපි ඔබ වහන්සේගෙන් මෙසේ අයද සිටිමු. සර්ව සභාව රක්ෂා අධිකාර අපගේ පියාවන ශුද්ධ වූසේ මුනිින්ද්‍රයනි ජේසු ස්වාමි දරුවන් ඉදිරියේ අප නිසායාඥා කළ මැනව. සර්ව සභාව රක්ෂා අධිකාර අපගේ පියාවන ශුද්ධ වූසේ මුනිින්ද්‍රයනි ජේසු ස්වාමි දරුවන් ඉදිරියේ අප නිසායාඥා කළ මැනව. සුභම සුභ මංගල්‍යයක් ප්‍රාර්ථනා කරමු. සම්පතුරුසේ යාලුවින් අපේ සතුරාගෙන අප ගලවා දේවා අපගේ දෙවි ස්වාමිනී ඉතාගේ සුසියාගේ ස්පීතු සංස්කෘත නාමෙන් ආමෙන්.